හොඳයි. අදත් හෝනෝ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න මගේ යාළුවෝ හැම කෙනෙක්ම ආයිබෝවන් කියලා පිළිගන්නවා. අද අපි වීඩියෝ එකේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඇත්තටම මේ දවස් දෙකකට කලින් පෙබරවාරි 20 වෙනිදා Samsung Galaxy S10 කියන ෆෝන් එක රිලීස් වුණා සෑන් ෆ්‍රැන්සිස්කෝ කියන නගරයේදී. ඇමරිකාවේ තියෙන සෑන් ෆ්‍රැන්සිස්කෝ නගරයේදී මේක Samsung Galaxy S launching event එකේදී ඒ කට්ටිය මුලින්ම එයාලගේ ප්‍රධාන CEO DG කෝ විසින්ම වරට මහජනතාවට ප්‍රදර්ශනය කරා. ඇත්තට මේ ඉවෙන්ට් එකේදී Samsung Galaxy S10 එකත් එක්කම Samsung Fold කියලා ඩිවයිස් එකක් මේ කට්ටිය රිලීස් කරා. මේ Samsung Fold කියන ඩිවයිස් එකේ තියෙන බේසික් විශේෂාංග තමයි මේකේ තියෙන්නේ 4.6ක covered display එකක්. ඒ වගේමයි මේක අපිට හකුලවපු ෆෝන් එකක්. මේක අපිට full open කරාට පස්සේ full දිගෑරියට පස්සේ මේක තියෙනවා 7.3ක Infinity Flex display එකක්. ඒ කියන්නේ නැවිය හැකි 7.3ක ටැබ්ලට් එකක්. ෆෝන් එක ටැබ් එකක් බවට ට්‍රාන්ස්ෆෝම් කරන්න පුළුවන් විදිහේ ඩිවයිස් එකක් ප්‍රථම වතාවට ලෝකෙට ඉදිරිපත් කරන Samsung Fold එකේ. ඒ වගේම මේකේ තියෙනවා trip rear camera එකක්, camera setup එකක්, wide angle camera එකක්, ultra wide camera එකක් සහ telephoto camera එකක්. ඒ වගේම dual front camera එකක් එක්ක wide RGB wide angle camera එකක් මේකේ තියෙන්නේ. ඒ වගේමයි RGB colors වල depth එක හඳුනා ගැනීම හැකියාව මේ front camera එකට තියෙනවා. ඒ වගේමයි මේකේ තියෙනවා 12GB RAM එකක් සහ 512GB ROM එකක්. මේකේ බැටරි එක 4380 mAh දක්වා විශාල බැටරි එකක් තියෙනවා. ඇත්තට මේ ෆෝන් එක විශේෂ ශේෂ්ත්‍රවල වැඩ කරන කට්ටියට ඉතාම හොඳ ඩිවයිස් එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. මේ Samsung Fold එකෙන් පස්සේ මේ කට්ටිය මුලින්ම රිලීස් කරේ Samsung Galaxy S10 කියන ෆෝන් එක. මේ S10 ෆෝන් එකේ ආරම්භය ගැන අපි කතා කරමු. S10 ෆෝන් එක නිපද වෙන්න කලින් මුලින්ම මේ කට්ටියගේ Samsung සමාගම විසින් Samsung S කියන ඩිවයිස් එක අදින් වසර 10කට කලින් මුල්ම වරට ලෝකෙට ඉදිරිපත් කරා. මේක ඉදිරිපත් කරන්න ප්‍රධාන හේතුව තමයි එවකට තරඟකාරී ආයතනයක් වෙච්ච Apple සමාගම විසින් ප්‍රථම වතාවට ස්පර්ශ සංවේදී තිරයක් සහිත, එහෙම නැත්නම් අපේ භාෂාවෙන් කිව්වොත් touch display එකක් සහිත Apple 3GS කියන දුරකථනය ලෝකෙට ඉදිරිපත් කරා. මේකත් එක්ක Samsung සමාගමට තරඟකාරීත්වයක් දෙන්න අවශ්‍ය නිසා Android කියන මෙහෙයුම් පද්ධතිය පාදක කරගෙන Samsung Galaxy S කියන ෆෝන් එක මුල්ම වරට ලෝකෙට ඉදිරිපත් කරා. මේකෙන් මේ කට්ටිය හිතුවේ නැති විදිහට අනපේක්ෂිත විදිහට ඉතාම හොඳින් මේ දුරකථන ලෝකයේ අලෙවි වෙන්න පටන් ගත්තා. මේක මේ කට්ටිය Samsung S කියන සීරීස් එකක් දුරකථන උත්පාදනය කරන්න පටන් ගත්තා. ඒ අතර Samsung S device එක ඊට පස්සේ Samsung S device එකෙන් පස්සේ dual core processor එකක් එක්ක ඒවකට තිබ්බ හොඳම මව්පොරු සහිත දුරකථන විදිහට Samsung S2 device එක මේ කට්ටිය ඉදිරිපත් කරන්න පටන් ගත්තා. ඒ එක්කම ඊට පස්සේ Samsung Galaxy S3 හොඳ කැමරා එකක් එක්ක මෙගාපික්සල් 8ක කැමරා එකක් එක්ක හොඳ බැටරි ලයිෆ් එකක් තියෙන, ඊට පස්සේ ගොඩක් සිහින් Samsung Galaxy S4 දුරකථනය සහ water and dust resistance සහිත Samsung Galaxy S5 device එකත් එක්ක මුල්ම වරට Edge නැවුණු අග කෙළවර නැවුණු ඩිස්ප්ලේ එකක් සහිත Samsung Galaxy S6 සහ X7 device එකත් එක්ක ලෝකෙට ඉදිරිපත් කරා. ඒකම Infinity display එක මුල්ම වරට ලෝකෙට S8 එකේ මේ කට්ටිය හඳුන්වා දුන්නා. ගිය අවුරුද්ද ජනවාරියේ Samsung Galaxy S9 ෆෝන් එක රිලීස් කරාට පස්සේ මේ කට්ටියට ඊළඟට කරන්න ඉතුරු වෙලා තිබුණේ Samsung Galaxy S10 කියන ඩිවයිස් එකේ Infinity bezel-less, ඒ කියන්නේ ඩිස්ප්ලේ එකේ සීමාවකින් තොරව දුරකථනයක් ඉදිරිපත් කරන්න. මේ දක්වා කිසිම කෙනෙක් කිසිම දුරකථන සමාගමකට ඉදිරිපත් කරන්න බැරි වෙච්ච මේ දේ Samsung සමාගම S10 ඩිවයිස් එකෙන් තමන්ගේ ආධිපත්‍ය දුරකථන ලෝකේ තමන් සන්නතු කරගන්න පුළුවන් වුණා. හරි, අපි දැන් එහෙනම් Samsung Galaxy S10 කියන device එක unbox කරලා බලමු. මේ S10 එකේ උඩින්ම ගහලා තියෙන්නේ S10 කියන ලකුණට. ඒ වගේම S10 මම මේ ඔයාලට unbox කරලා පෙන්නන්නේ S10 Plus device එක. ඒකේ box එක open කරපුවාම මුලින්ම තියෙන්නේ device එක. අපි device එක දැනට චුට්ටක් පැත්තකින් තියමු. අපි ඉස්සෙල් පොඩක් දුරකින් කතා කරන නිසා. හරි. දැන් බලන්න box එකකින් තව මොනවද තියෙන්නේ? හරි. ඔයාලට පේනවා සුදු පාටට තියෙනවා දැන් මෙතන wall adapter එක. මේක තියෙන්නේ USB Type A port එකක්. මේක 3.0 support කරනවා. බලන්න. හරි. අපි බලමු දැන් මොකක්ද ඊළඟට තියෙන්නේ කියලා. ඉන්න මම ගෙස් කරනවා.
මේ තියෙන්නේ අපේ data cable එක. මේ නැත්නම් charging cable එක. ඔව් මේ තියෙන අපේ data cable එක. මේ USB type C port එක. ඔව් ඒක තියෙනවා USB type C to USB type A micro adapter එක. එහෙම නැත්නම් OTG port එක. අපිට මේකෙන් pen drive එකක් වගේ add කරගන්න පුළුවන්. මේ තියෙන්නේ අපේ earpiece එක. නැත්නම් earphone එක කියන්නේ. මේක ඇත්තටම හොඳ bass quality එකක් තියෙන earphone එකක් කියලා පේනවා බැලුමටම. මෙයාලා ප්‍රථම වතාවට අපේ දැන් ගොඩක් එන flagship device වල මේ 3.5mm headphone jack එක එන්නේ නැහැ. නමුත් S10 එකේ මේ කට්ටියක include කරලා තියෙනවා. ඒක ඇත්තටම හොඳ දෙයක්. අපේ කනේ size එක සහ කනේ සුවපහසුව තියෙන විදිහට ඒ කට්ටිය earbuds කිහිපයකුත් මේක දීලා තියෙනවා. පෙට්ටියේ පේන අනිත් පැත්තට හැරෙුවට පස්සේ ඒක ඇතුලේ තියෙන තව පොඩි hidden box එකක්. ඒක ඔයාලට මුලින්ම පේනවා SIM ejecting tool එක තියෙනවා. ඒක තියෙනවා පොඩි paper works ටික. අපි කවදාවත් paper works කියවන්නේ නැහැ. ඒ නිසා මේක චුට්ටක් පැත්තකින් තියමු. හරි. දැන් තියෙනවා device එක. බලන්න. device එකේ back එකේ තියෙනවා triple camera setup එකක් එක්ක flasher එක. හරි. අපි දැන් phone එකේ back එකේ සහ front එකේ තියෙන sticks ටික කලවල ඉවත් කරමු. ඔයාලට පේන චුට්ටක් කර fingerprint එක වගේ තියෙන තැන තියෙනවා. ඒ වගේම camera hole එකත් camera එකටත් මේ කට්ටිය cut එක දාලා තියෙන display එක. හරි. දැන් බලන්න device එක ප්‍රථම වතාවට මම පළවෙනි වතාවට turn on කරා. මුලින්ම දිස්සන Samsung Galaxy S10 Plus powered by Android කියලා. අපි ඕන නිකන් phone එකේ ඉතුරු ටික කතා කරමු. headphone jack එක, type C port එක, ඒ වගේම main speaker එක සහ main microphone එක. ඊට පස්සේ phone එකේ දකුණු අත පැත්තේ තියෙන power button එක. ඒ වගේම antenna band එක තියෙනවා ඔයාලට මෙහා පැත්තේ. phone එකේ උඩ තියෙන්නේ SIM ejecting tool එක සහ අපිට micro SD card එක දාලා expand කරන එකත් එක්ක noise cancellation microphone එක තියෙනවා. අනිත් පැත්තේ තියෙනවා volume rocker එකත් එක්ක එයා Samsung flagship device වලට සුපුරුදු Bixby button එක. ඇත්තටම මේක මේ විදිහට physical button එක ගොඩක් හොඳයි. ඒ වගේම ඔයාලට පේනවාද display එකේ පොඩියට edge ගතියක් තියෙනවා පොඩිය. හරි. back එකේ අපි බැලුවොත් triple camera setup එකක් තියෙන්නේ. 20 megapixel normal camera එකක්. අනිත් එක wide angle camera එකක්. සහ අනිත් camera එක ultra wide angle camera එකක්. ඒ වගේම phone එකේ back එක glossy finish එකක් තියෙන්නේ. phone එකේ front එකේ කිසිම physical button එකක් නැහැ. ඒ වගේම camera එකට තියෙන hole එක display එක මත තමයි camera එක තියෙන්නේ. හරි එහෙනම් අපි දැන් phone එක setup කරගමු. phone එක protect කරන්න අපිට face recognition එක, fingerprint එක, ඊට පස්සේ pattern එක, pin එක වගේ ගොඩක් දේවල් තියෙනවා. මේකේ තියෙන්නේ in display fingerprint sensor එකක්. Samsung සමාගම ප්‍රථම වතාවට ultrasonic fingerprint sensor එකක් තමයි මේ දුරකථනයට include කරලා තියෙන්නේ. ඒ කියන්නේ fingerprint sensor එක display එකේ අඳුරගන්නේ ultrasonic sound එකක් විදිහට. ඒ වගේම phone එකත් එක්ක ඉන්නේ One UI කියන UI එක operating system එක. ඒක ගොඩක් customizable කරන්න පුළුවන්. ඒ කියන්නේ customize කරන්න පුළුවන් අපිට ඕන විදිහට. අපේ fingerprint එක තියලා අපේ phone එක phone එකට mount කරගන්න. සාමාන්‍ය phone එකක තියෙන වගේ සැරේට අපි ඇඟිලි හැම පැත්තම cover වෙන විදිහට fingerprint එක scan කරන්න. හරි. දැන් මගේ fingerprint එක phone එකට include කරගත්තා. අපි දැන් setup එක finish කරලා දැන් බලමු මොකද මේක ඇතුලේ තියෙන්නේ කියලා. හරි. phone එකට log වෙච්ච ගමන් තියෙන ඉතාලම ලස්සන සරල interface එකක්. ඉතින් හොඳ ලොකු icon එකක්. අපි ඉස්සෙල්ලාම ගිහින් බලමු settings වල storage එක box එකේ තිබිච්ච විදිහටම තියෙනවද කියලා අපි බලමු. ඔව් තියෙනවා GB 106.9ක් තියෙන අපිට use කරන්න පුළුවන් තත්ත්වය available spaces එක. phone එක lock කරාට පස්සේ අපිට පුළුවන් අපේ fingerprint එක තියලා phone එක unlock කරගන්න. ඔයාලා දැක්කා දැන් අර photo bubble එකක් වගේ ඇඟිල්ල වටේට ගිහිල්ලා තමයි phone එක unlock වුනේ. ඒ වගේම display එක off එකේ තියෙද්දිත් අපි fingerprint එක තියෙන තැන අපේ මතකෙන් fingerprint එක mount කරොත් ඒ කට්ටිය ඔටෝම detect කරගෙන ultrasonic fingerprint sensor එකෙන් අපේ fingerprint එක ඔටෝම detect කරගෙන phone එක unlock කරන්න හැකියාව මේ S10 device එකට තියෙනවා. මේක unlock වෙන සෑම වතාවකම phone එකේ තියෙන lock screen එකේ image එක Huawei device වල වගේ මේ image එක change වෙනවා. ඒක ඇත්තටම හොඳ දෙයක්. ඒ වගේම මම මේ Samsung S flagship වල තියෙන විශේෂම කැමතිම favorite දේ තමයි මේකේ තියෙන night mode එක. night mode එක දැම්මට පස්සේ phone එකේ ඔක්කොම වගේ black screen එකකට බවට පත් වෙනවා. ඔක්කොම interface එක. අපි call dial එක ගත්තත්, messaging app එක ගත්තත්, contacts ගත්තත්, notifications ගත්තත් ඔක්කොම black screen එකක්. ඒක ඇත්තටම අපේ battery save කරගන්න
ලොකු ඉතුරුවක්, ලොකු හැකියාවක්. අපි දැන් අපේ කැමරා එක ඔන් කරලා බලමු. ඔයාලට පේනවා අපි කැමරා එක ඔන් කරා. හොඳ ෂටර් ස්පීඩ් එකක් තියෙනවා. ඒ වගේම බලන්න මෙතන තියෙන අර ගස් තුනක් වගේ අයිකන් එක අපි ක්ලික් කරාට පස්සේ ෆෝන් කැමරා එකක් ඈතට ගියා. ඒ කියන්නේ වයිඩ් සෙන්සර් එකෙන් තමයි, ලෙන්ස් එකෙන් තමයි මේ ඉමේජ් එක කැප්චර් කරන්නේ. ඔය තනි ගහක් වගේ අයිකන් එක අපි දැම්මම පස්සේ දැක්කා. ඉමේජ් එක ගොඩාක් ලං වුණා. ගොඩාක් ફોකස් වුණා. මේක තමයි අර ෆෝකසින් ලෙන්ස් එක මැද තියෙන්නේ නෝමල් ලෙන්ස් එක. හරි. ඔයාලා දැන් දැක්කේ Samsung S10 ෆෝන් එකේ කැමරා එකේ ට්‍රිපල් කැමරා සෙටප් එකේ කොහොමද ඉමේජ් එක තියෙන ක්වොලිටි එක ඒ වගේම අපි ලෙන්ස් එක මාරු කරනකොට ඉමේජ් එකේ තියෙන තත්ත්වය තමයි අපි දැක්කේ. ඒ වගේම මේ කැමරා එකට තියෙනවා ලයිව් ෆෝකස් පහසුකම. ඒ කියන්නේ ඊටාම හොඳට ඔබ්ජෙක්ට් එක හඳුනගෙන ෆෝකස් එක හොයාගෙන ඒ වගේම ඔටෝ ඩෙප්ත් එක මේ අපිට තීරණය කරගන්න පුළුවන්. ඒ වගේම ගොඩක් හොඳ ඉෆෙක්ට්ස් තියෙනවා. අර ෆිෂ් අයි ඉෆෙක්ට්ස් එක වගේ. මේ ෆෝන් එකක් තියෙන එකත් එක්ක එන තවත් සුවිශේෂී දෙයක් තමයි වයර්ලස් පවර් ෂෙයා කියන එක. මේ නොටිෆිකේෂන් එකෙන් අපි වයර්ලස් පවර් ෂෙයා කියන එක එනේබල් කරලා අපි ගාව තියෙන තවත් වයර්ලස් charge කරන්න පුළුවන් ඩිවයිස් එකක් අපේ ෆෝන් එකේ බෑක් එකට ලං කරාට පස්සේ අපි සාමාන්‍ය වයර්ලස් පෑඩ් එකක දුරකථනයක් තියලා charge කරනවා වගේ තමයි අපේ අනිත් ඩිවයිස් එක අපේ කලින් ඩිවයිස් එකේ බැටරි එක charge කරන්න පුළුවන්. මේක ඩිවයිස් එක දුරකථනයක්ම වෙන්න ඕනේ නැහැ. වයර්ලස් charge කරන්න පුළුවන්. ඕන ඩිවයිස් එකක් අපිට මේ ආකාරයෙන් charge කරන්න පුළුවන්. වයර්ලස් ෂෙයා කියන එක මුල්වරට හඳුන්වලා දෙන මේ Samsung සමාගම. ඒ වගේම මේ දුරකථනය කියන සෑම කැමරා එකක්ම හොඳ ඉමේජ් ස්ටේබිලයිසර් එකක් තියෙනවා. ඒ කියන්නේ අපි සෙලවීමක් සහිතව මූවමන්ට් එකක් සහිතව වීඩියෝ එකක් ෆොටෝ එකක් කැප්චර් කරා. අපේ ගන්න ෆොටෝ එක ස්ටිල් කිසිම සෙලවීමකට භාජනය වෙන්නේ නැතුව ඉතාම හොඳ තත්ත්වයේ ෂේප් වීමක් නැති ෆොටෝ එකක් සහ වීඩියෝ එකක් අපිට මේ දුරකථනයෙන් කැප්චර් කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම දුරකථනයේ තියෙන AI එක හරහා දුරකථනයේ අපි ගන්න වීඩියෝ එකේ මේ මොහොතට අදාළ HDR ක්වොලිටි එකේ ඒ වටාවේ ඒ මොහොතේ තියෙන පසුබිම බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන ක්වොලිටි එකේ හොඳම තත්ත්වය අපේ මුළු වීඩියෝ එකම කවුන්ට් කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම ලෝකේ පළවෙනි වතාවට Wi-Fi 6 කියන ටෙක්නොලොජි එක මේ දුරකථනයත් එක්ක මුල්ම රට ලෝකෙට මේකට ඉදිරිපත් කරනවා. මේ Samsung S10 device එකේ විවිධ කැටගරිස් තියෙනවා. එකක් තමයි Samsung S10e කියන්නේ. ඒකේ අර wide angle camera කැමරස් තුනෙන් බැක් කැමරා එකේ ultra wide කැමරා එක නැහැ. ඊට පස්සේ S10 අපි දැන් කතා කරපු device එක. ඒකේ front කැමරා එකේ තියෙන එක කැමරා එකයි. ඊට පස්සේ තියෙනවා S10 plus එක. මේක ගැන තමයි මම ඔයාලට දැන් unbox කරලා පෙන්නන්නේ. ඒ වගේම S10 5G කියන එක. ඒක තමයි අර කලින් අපේ Samsung S series එකේ ආව flagship device වල S10 Plus, S10 Max වගේ ආව ලොකු infinity display එකක් සහිත දුරකථන විදිහට අපිට මේක හඳුන්වන්න පුළුවන්. S10 5G කියන device එක. හොඳයි. මම හිතනවා මේ ෆෝන් එක ගැන S10 දුරකථනය ගැන ඉතා පැහැදිලිව ඔයාලට මම ඉදිරිපත් කරා කියලා. මේ දුරකථනය සම්බන්ධයෙන් ඔයාලට මොකද ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා? පහළ දෙන comment section එකේ. ඒ ගැන ඔයාලට comment එකක් දාන්න පුළුවන්. අපි හැම වෙලාවෙදිම ඔයාලට reply කරනවා. ඒ වගේ තාමත් අපේ YouTube channel එක whoknow YouTube channel එක subscribe කරගෙන නැත්නම් දැන්ම ගිහින් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා අපේ subscribe කරන්න. ඊට හැබැයි තියෙන bell icon එක click කරොත් විතරයි අපි අලුත් වීඩියෝ එකක් දාපුවම ඔයාලට notification එකක් ගන්න පුළුවන්. ඒ වගේ තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.